ආයිබෝවන් සුබ දවසක් මම අදත් ඕගලන්ට ATV YouTube නාලිකාවේ එකතු වුණේ ඕගොල්ලන්ට ලේසියෙන් පහසුවෙන්ම පාපිස්සක් නිර්මාණය කරගන්නේ කොහොමද කියලා දෙන්න. ඒක ඕගොල්ලන්ගේ ඉල්ලීමක් තිබ්බා. ඒ අනුව මම අද පහසුවෙන් ගෙදර තියෙන ඉවතලන දේවල් එකතු කරගෙන අපි ගෙදෙට්ට පාවිච්චි කරන්න පාපිස්සක් හදාගන්නේ කොහොමද කියලා මම අද ඕගොල්ලන්ට කියලා දෙන්නම්. අපි දැන් අද පාපිස්සක් නිර්මාණය කරන්න යන්නේ අපි මේ පාපිස්සට අවශ්‍ය කරන දේවල්. මේ රෙදි කෑල්ලක්, කපා ගන්න කතුරක්, මේ වගේ පටි කපාගෙන මේ ටී-ෂර්ට් රෙදි කෑලි වලින් මොනවා හරි ඔයගොල්ලෝ කැමති පාටවල වලින් පටි ටිකක් කපා ගන්න. ඒ වගේ ඒ ටික තමයි අවශ්‍ය කරන්නේ. ඊට පස්සේ ඉතින් මැෂිම අයි ඒක ටික ලාස්ට් කරගන්න. ඊට පස්සේ මේ මම අද ගෙනහැල්ලා තින්නේ මේ ට්විල් රෙදක් අපේ ගෙදර අයින් කරපු ස්කර්ට් එකකින් කපාගෙන කෑල්ලක්. මොකද මම මේ හැමතිස්සෙම ඕගොල්ලන්ට කරන නිර්මාණ කරන්නේ ඉවත දාන දේවල් වලින්නේ. ඒ නිසා තමයි මම ඕගොල්ලන්ට මේකත් මේ පෙන්වන්න ගෙනාවේ. මේ දාපු ස්කර්ට් එකක් අයින් කරපු ස්කර්ට් එකක් කපලා කෑල්ලක් ගෙනාවා. ඊට පස්සේ ඒ වගේ ඔයගොල්ලන්ට පුළුවන් ඔය ඩෙනිම් මේ කලිසම් එහෙම තියෙන්නේ ඒවා අරගන්න. ඒවා අයින් කරන ඒවා අරගෙන ඒවා කපා ගන්න. ඉස්සෙල්ලාම අපි දැන් මේක මෙතනින් මූට්ටුවක් දාගමු. මෙන්න මේ විදිහට මූට්ටු කරගන්න. ඊට පස්සේ අපිට අවශ්‍ය කරන විදිහට අපි ඒක කපා ගමු. විදිහට උමනා කරන ඔයාලා මහ ගන්න කොයි සයිස්ද කියලා හිතාගෙන ඒ අවශ්‍ය කරන ප්‍රමාණයට කපා ගන්න. මේක ඔයගොල්ලන්ට හැඩයක් කපා ගන්න ඕන නම් මේ ඒ ඕනි හැඩයකට කපා ගන්න. මම මේ නිකන් හතරැස්ස කපා ගන්නවා. ඕන හැඩයකට ඕන විදිහට කපාගෙන ඊට පස්සේ දැන් මෙතන අපේ මැහුම කැපුණානේ. ඒ නිසා එතන පොඩ්ඩක් ආපහු මැසුමට කියලා ටැක් එකක් දාගන්න. ඕගොල්ලන් කැමති නම් දැන් මේක මේ විදිහට හදාගෙන මෙතන මහ ගන්න වාටියක් අවශ්‍ය නම් විතරක්. නැත්නම් දැන් නූල් යන්නේ නැති රෙද්දක් නම් වාටියක් මහන්න ඕනේ නැහැ. දැන් ඩෙනිම් එක වගේ නම් වාටියක් ඕනේ නැහැ. මේ වගේ රෙද්දක පොඩ වාටියක් මහ ගන්නවා නම් හොඳයි. ඕලොක් එකක් තියෙනවා නම් ඕලොක් පාරක් දාගන්න. මම දැන් මේකේ වාටියක් චුට්ටක් මහ ගන්න හැටි කියලා දෙන්නම්. මතක තියාගන්න අපි හොඳ පිට දාන්න ඕනේ අපේ පොළවට හිටින විදියට. අපි රෙදි පටි අල්ලගන්නේ කන පිටට. මොකද මේ පැත්ත මේ දැන් අපි මේක හොදලා වැනුවත් මේ පැත්ත පේනවනේ. ඒ නිසා අපි හැමතිස්සෙලේම මේ කන පිට තමයි අපේ මූට්ටු තියෙන පැත්ත කන පිට තමයි ගන්න ඕනේ මේ පටි අල්ලගන්න. මේ පටි අඟල් දෙකේ පටි හරි අඟලේ පටි හරි කපා ගන්න. මම මුලින්ම ඔයාලන්ට එක ක්‍රමයක් කියලා දෙන්නම්. මේ පටියක් අල්ල ගන්න හැටි. මේ වගේ පටියක් අරගෙන ටික මේ වගේ මහත පටි තියෙනවා නම් ඒ මහත පටි වලින් දිග එකක් අරගෙන එක දිගටම මහගෙන යන්න පුළුවන්. ඒක හිටින්න ඕනේ. දැන් මේ පටි අඟල් දෙකක් නා අඟලක් එළියට අඟලක් ඇතුළට තියලා මේක මේ පැත්තට නමා ගන්න. මුලින්ම නමාගෙන දිහාගෙන මේක නිදහසේ එන්න ඕනේ හින්දා නම් තියාගන්න. ඊට පස්සේ මේක මෙහෙම පැලි හදා ගන්න ඕනේ. ළඟ පැලි හදාගන්න. නමාගෙන හරියට ඒ පටියේ මැද්දේ යන්න ඕන.
ළඟින් පුළුවන් තරම් ළඟින් මහන්න. එතකොට තමයි ලස්සනට හොඳට කකුල පිහිදා එන්න රෙදි ගොඩක් ඇවිල්ලා තිබුණාම එන්නේ. يعني අඟල් භාගයට භාගයක් යට කරන්න. අඟල් භාගයෙන් හනකොට අඟල් භාගයට භාගයක් යට කළාම පටිය අල්ලන්න. පැලි වැඩි වෙච්ච තරමට තමයි ඒකේ ලස්සන. මේකට මැච් වෙන නූල හොයාගන්න එහෙම දාගන්න. එතකොට ඉතින් වඩා හොඳයි. දැන් මම මේ පැත්තට වාටිය මහගත්තේ නැහැ. දැන් ඔයගොල්ලන් ඒක අනිවාර්යෙන් වාටිය නමලා මහලා තියාගන්න. දැන් මෙහෙම කරගන්න දිගටම බැරි නම් මේක මෙතනින් කපන්න පුළුවන්. එහෙම නැත්නම් මෙහෙම හරව ගන්න. මෙහෙම හරවගෙන මේ පැත්තට සෙට් කරලා මෙහෙම අනිවාර්යෙන් මෙතන වාටිය මහගන්න. මම වාටිය මැහුවේ නැහැ. දැන් ඔයාලට වහරියක් මම මහලා පෙන්නුවානේ. ඊට ඔයගොල්ලෝ අනිවාර්යෙන් මේ පැත්තට වාටිය මහගන්න. මේ පැත්තටත් ඒ විදිහටම හරවගෙන ක් වගේ තීද්දි දැන් ඔයාලට වටේම මහගන්න කළු පටිය මැදිනේ. ඉතින් මේ වගේ හරියක් ඉතුරු වෙද්දී මේක නවත්ත ගන්න. නවත්තලා මෙතන පොඩ්ඩක් ටැග් කරන්න. ටැග් කළා අරගෙන වෙන් කරගෙන මෙහෙම මේ පැත්තටම මේක උඩට අල්ලගන්න මෙහෙම. අල්ලගෙන මේ රෙදි කෑල්ලෙත් හොඳ පිට ඒ ඔයා මහපු පැත්ත උඩට අරගෙන මෙහෙම තියලා මෙතන පොඩියට ඇහුමක් දාගන්න. මම අර විදිහට ටැග් කරගන්න කිව්වේ මේ ජොයින්ට් එකේ එන්න ඕනේ කන පිටට නිසා. නැත්නම් ඒක ඔයගොල්ලෝ මෙහෙමම ඕනි විදිහට අරගෙන ටැග් කරගත්තොත් මේ ජොයින්ට් එක උඩට එන්න පුළුවන්. එතකොට කැතයි. මේ විදිහට ටැග් කරගෙන ආපහු පටන් ගත්ත තැන නවත්තපු තැනින්ට අඟලක් විතර එහයින් ඉදිකටුව පහත් කරගෙන ආයෙසර චුට්ටක් එතන ටැග් කරගෙන එතන ආයෙ නම. දැන් දෙපැත්තක් නැහුවා. ඔයගලන්ට ඒ විදිහට මේකේ පටේම මහ ගන්න පුළුවන්. ඒක දැන් අපි ගමු මේ පාට. දැන් මේකට ගැලපෙන ලස්සන පාටක්. ඊට ගමු ටිකක් ලා පාටක්. අපි කළුනේ ඇල්ලුවේ. නැත්නම් දැන් ඔයගලන්ට පුළුවන් කළු පාට පටි මේ හරියට විතර කළු පාට අල්ලනවා. ඊට පස්සේ මේ පාට එහෙම වටේට පාට කීපයක් දාලා වුණත් මේක මහ ගන්න පුළුවන්. ඒක ඔයගලන්ට හිතෙන ලස්සන විදිහකට කරගන්න. ඊපස්සේ මේ පටියත් මම මෙහෙම නමලා හොඳ පිට අරගෙන මේක මේ පුට් එකේ වාසිය එන ගන්නට පුට් සෙන්ටිමීටරයක් විතර මෙහෙන් පුට් එකේ එන වාසියට තියාගන්න මෙහෙම. ඒකත් දෙපැත්තටම අඟල යන්න තියාගෙන පටන් අරගෙන ටැප් එකක් දාගන්න. ඊට පස්සේ අර විදිහටම භාගයට භාගයක් නම
දැන් මෙතන ජොයින්ට් එක දාගන්න හැටි මම කිව්වනේ. දැන් මම මේකෙ මීට වැඩිය ඒක මහන්න කියන්න යන්නේ නැහැ. ඕගොල්ලන්ට දැන් තේරුණානේ. එතනින් ඒක ආයි අර විදිහට මේ තියෙන පැත්තටම අරගෙන මෙහෙම මේ තියෙන පැත්තටම උඩට තියාගෙන ඊගාව කෑල්ල ඒකට උඩින් තියලා ඊගාව පටිය මේකට උඩින් තියලා මෙතන ටැග් කරගන්න. ටැග් කරගෙන නැවතත් අර විදිහට මහගෙන යන්න. මේ එක විදිහක්. මේ මම මේ පාපිස්සක් මහගන්න එක ක්‍රමයක් තමයි මේ ඔයගලන්ට අද දැන් කියලා දුන්නේ. මම දැන් අපි මේ එක ක්‍රමයක් නෙමෙයි ඔය දැන් මේ වගේ මේ දැන් මම ඔයාලට පෙන්නුවානේ මේ පටිය මහගෙන ගැද කරගන්න. මේ මම ඊගාව වීඩියෝ එකේදී මේ විදිහට පටියක් ගැද කරගෙන කොහොමද පාපිස්සක් නිර්මාණය කරගන්නේ කියලා ඒකත් කියන්නම්. ඊට පස්සේ තවත් ක්‍රමයක් තියෙනවා පාපිස්ස නිර්මාණය කරන. ඒ වගේ මම ඒ ක්‍රම දෙක තුනම ඔයාලට කියලා දෙන්නම්. මේ විදිහට ගැද කරගෙන මේ පාපිස්ස නිර්මාණය කරන්නේ කොහොමද කියලා මගේ ඊගාව වීඩියෝ එකේදී ඔයගලන්ට මම පෙන්නන්නම්. දැන් මේ අඟල් දෙකේ පටිය අරගෙන අඟල දෙපැත්තට තියලා මහගන්න විදිහේ පාපිස්සක් තමයි මම අද ඔයගලන්ට පෙන්නුවේ. ඒ වගේ මෙහෙම කැමති පාටවල ඊගාවට ආයේ මේ තව පාටක් ඕන නම් දැන් ඒ ඊගාව පාට මේ එක පාටවල වලින් ඔයගලන්ට ලස්සනයි කියන හිතෙන විදිහට පාටවල අරගෙන මේ විදිහට අඟල් දෙකේ පටි කපාගෙන අඟල මැද්දෙන් තියාලා රැලි අඟල් භාගයට භාගයක් යට කරලා මහගන්න. හොඳ පිට දාන්න එළියට හිටින්න කන පිටට තමයි මහගන්නේ. මේක ඕනේ රටාවකට ඔයගලන්ට මහගන්න පුළුවන්. ඒක ඔයගලන්ගේ කැමැත්ත අනුව කරන්න. හරි දැන් ඔයගොල්ලෝ දැක්කනේ මේ පාපිස්ස අපි ඕනෙම විදිහකට අපිට කරගන්න පුළුවන් ඕනෙම මේ රැලි පටි වලින් හරි නිකන් පටියෙන් හරි ගැද කරලා හරි කරගන්න පුළුවන්. ඉතින් ඔයගොල්ලෝ මේ විදිහට මේ දැන් ඔය ඉවතලාන දේවල් වලින් අර මේ ගෙදර දැන් කපලා අයින් කරන ටී-ෂර්ට් රෙදි කෑල්ලෙන් ගෙදර දැන් දුවදරුවෝ ඇඳලා අයින් කරන ඩෙනිම් කලිසම ස්කර්ට් එකක් ඒ වගේ දෙයක් කපලා අරගෙන මේ නිර්මාණය කරගන්න පුළුවන්. ඉතින් මේ විදිහට ඔයගොල්ලෝ මේ වගේ නිර්මාණ කරලා අපිටත් එවන්න ෆොටෝස් ඉදිරියේදීත් මේ වගේ ලස්සන අත්කන් නිර්මාණ වලින් මම ඔබව හමුනතුරු ඔබට සුබ දවසක්.